තෙරුවන් සරණයි. ඔබ කල්පනා කරන්න අපි අපේ ජීවිතේ කී වතාවක් ඒ වගේම වචන කිව්වා. මම මේ ලෝකේ, මේ පවුලේ, මේ සමාජයේ, මේ ජීවිතේ ගව්දුරක් කියලා. මම වික්ටිම් කෙනෙක් කියලා. මට ජීවිතේ එපා වෙලා. අපි අඩුම තරමින් එක් වරක් එහෙම හිතුණ නේද? බොහෝ දෙනා සිතනවා ඔවුන්ගේ ජීවිත අනුන්ගේ අතේ කියලා. හැමදාම හිතනවා මට කිසි බලයක් නැහැ. මම හැමදාම අසරණයි. ඒ වගේම හැමදාම අසරණ සිතුවිලි වලින් සිත පුරවා ගන්න. මේකටයි වික්ටිම් මයින්ඩ්සෙට් කියන්නේ. මෙහෙම හිතන්න පටන් ගන්න. මම මගේ ජීවිතේ මගේ අතේ. මගේ තීරණ මම ගන්නවා. අභියෝග මට බාධා නොවේ. එහෙම හිතන්න අභියෝග මට වැඩි දියුණු වීමට අවස්ථාවක්. බුදුරජාණන් වහන්සේ හරිම සුන්දර දේශනා කරලා තියෙනවා. අපි ජීවිතයට වගකීම යුතු කියන අපමයි කියලා. ඔබව අසරණ කරන්න ලෝකෙ නෙවෙයි. දෙමාපියෝ නෙවෙයි. ජීවිත නෙවෙයි. ඔබව අසරණ කරන ඔබේ වික්ටිම් මයින්ඩ්සෙට් විතරයි. මම අත්දැකීමකින් කියන්න. වික්ටිම් මයින්ඩ්සෙට් එක අයින් කරලා පස්සේ ඔබේ ජීවිතේ අනිවාර්යයෙන්ම යහපත් වෙයි. එම්පවර්මන්ට් මයින්ඩ්සෙට් ඔබව ශක්තිමත් කරයි. පොසිටිව් එම්පවර්මන්ට් මයින්ඩ්සෙට් එක ඇති කරගමු..